අපි දැන් විවාහපත් වන දවසෙන් පස්සේ අපේ ජීවිතේ ගොඩක් දේවල් වල අපිට මුහුණ දෙන්න වෙනවානේ. අපි දන්නවා අපිට ඇඳුම් මයිත්තම් පොඩ්ඩක් විතර පිළිස කර කර ගන්න වෙනවා. ඒත් එක්කම ඒවා අපිටම මේ මැහුම් ගැතුම් කටයුතු කරගන්නට වෙනවා. ඒත්ම ජීවිතයේ ඉතාමත්ම සොඳුරු නිවස අපි ඉතාමත් අලංකාරව තියාගන්න හැමදාමත් උත්සාහ කරනවානේ. එනිසා වෙන් මේ දොර රෙදි ආදිය වෙනට පුළුවන්, හැමතම් කොට්ටවර වෙනට පුළුවන්. මෙන්න මේවා අපිම නිර්මාණය කරගන්න ඕනේ. හැමතත් අපේ තරුණියම නිර්මාණය කරන්න බොහෝ දෙනෙක් කැමති. මේවා නිර්මාණය කරගන්නේ කොහොමද කියන කාරණේ පිළිබඳව අද දවසේ විශේෂණ අපි රුවැත්තී වැඩසටහන කතා බහ ගන්න සූදානම් වෙලා ඉන්නේ. දැන් ඔබ දන්න රුවැත්තී විශේෂංගෙන් අපි කතා ගන්න විශේෂයෙන්ම ඔබේ විවාහ දිනය සම්බන්ධයෙන් ඔබ කොහොමද ඉතාමත්ම සුරූපී තරුණියක් ලෙසින් හැඩගැන්වෙන්නේ, තරුණයෙකු ලෙසින් හැඩගැන්වෙන්නේ කොහොමද කියන කරුණු කාරණා, ඒක රූපලාවන්‍ය කටයුතු කොහොමද යොදාගන්නේ, මේ දේවල් තමයි කතා බහ කරන්නේ. හැබැයි විවාහ දවසෙන් ටිකක් විතර පස්සේ අපිට හැමදාමත් ඕනෙන කරුණ පිළිබඳව අපි අද දවසේ කතා බහ කරන්න සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මේ විදිහට අපි ආරම්භ කරනවා රුවැත්තී. දැන් මේ කරුණු කාරණාවන් කතා කරන්න කවුද අපිත් එක්ක අද දවසේ එකතු වෙලා ඉන්නේ? ඇය ගැන කියනවා නම් ඉතාමත්ම දක්ෂ ලෙස මැහුම් ශිල්පය පිළිබඳ ඉතාමත් හොඳ අත්දැකීම් තිබෙන, ඒත් එක්කම ශිල්පය පිළිබඳ හොඳ දන්න අපේ ශාන්ත වික්‍රමනායක මහත්මිය අයිබන්. අද දවසේදී අපි මොකද්ද මේ කරන්න ලැස්සලා ඉන්නේ? ලස්සනම කොට්ට ටිකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අද දවසේ මේ ඔරිගාමි කලාව කරගෙන කුෂන් කවරයක් කොහොමද නිර්මාණය කරන්න කියලා දෙන්න තමයි අද මම සූදානම් වෙලා ඇවිල්ලා ඉන්නේ. හොඳයි, අපිට මේ නිර්මාණය කරන ගමන් කතා කරන්න පුළුවන් ශාන්ති මහත්මිය. අපි කතා කරමු කොහොමද මේ නිර්මාණය කරන්නේ, මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය මේකට? මුලින්ම අවශ්‍ය වෙන්නේ මේ මල නිර්මාණය කිරීම සඳහා අඟල් 8 කොටුවක්, කොටු 4ක් තමයි අවශ්‍ය වෙන්නේ. අඟල් 8 කොටු 4ක් අවශ්‍ය වෙනවා. අපිට ඊළඟට අවශ්‍ය වෙනවා මේ වගේ මුද්‍රිත රෙදි අඟල් 2.5 පටි 16ක් අවශ්‍ය වෙනවා මේ කුෂන් කවරේ සඳහා. ඉතින් අපි කොහොමද නිර්මාණය කරන්න කියලා බලමු. මුලින්ම මේ 8 ගත්තු මේ තනි පාට රෙදි කොටස අපි මුලින්ම කරන්නේ මේ වගේ තියෙන සම්පූර්ණ කොටස අපි මේ ඇතුල් පැත්තට නවා ගැනීමක් කරගන්නවා මුලින්ම. ඒකට මේ වගේ 4 කොටසක් තමයි, 4 කොටසක් මේ විදිහට ලැබෙනවා. ඊට පස්සේ අපි මේ කොටස අනිත් පැත්ත හරවනවා. මේ පැත්ත හරවනවා. හරවලා අපි හරි මැද ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ කොටුවෙත් මේ පාදයේත් හරි මැද, මේ පාදයේත් හරි මැද, මේ වගේ 4 කොටුවේ හරි මැදවල් ලකුණු කරගන්නවා පළමුවෙන්. ඊට පස්සේ අපි දිකටට නූල් දාගෙන අපි මැදින් දිකට අරගෙන මේ වගේ. ඊට පස්සේ අපි මේ අර ලකුණු කරගත්තු කොටස මෙතනින් මේ විදිහට අපි මසා ගැනීමක් කරගන්නේ. මෙන්න මේ විදිහට ඇතුළට තියලා මේ විදිහට ඇතුළට තියලා මෙතන ටැග් කරගන්නවා. දැන් මේ මල් පෙති ද අපි තෝරන මහන්නේ? මල් පෙති තමයි මුලින්ම නිර්මාණය කරගන්නේ. ඔව්. ඊළඟට මේ පාදයට මම අරගෙන පෙන්වන්නම්. මෙතනත් හරි මැද. ඔව්. අරගෙන. මෙන්න මේ ආකාරයට තුන් පැත්තට තියාගෙන. ඔව්. මසා ගන්නවා. දැන් අපිට අවශ්‍ය විදිහට කැමති පාට තෝරගන්න පුළුවන්. තෝරගන්න පුළුවන් අවශ්‍ය විදිහට පාටවල් තෝරගන්න පුළුවන්. එතකොට අර කලර්ස් මැච් කරගන්න එක තමයි මුලින්ම සිද්ධ වෙන්නේ. මූලික කාරණේ වෙලා තියෙන්නේ. මූලික කාරණේ වෙන්නේ. දැන් උදේ මේ කුෂන් එකේ තියෙන මේ සම්පූර්ණ මලම නිර්මාණය කළ තියෙන ඔය එකම රෙදි කෑල්ලෙන්ද? නැහැ, කොටස් 4ක්. දැන් එක මලක් කරගන්න ආකාරය තමයි මම පැහැදිලි කරන්නේ. ඔව්. මෙන්න මේ ආකාරයට අපි මුලින්ම ගන්න ඕනේ. අපි දැන් සාමාන්‍යයෙන් දන්නේ කොළ වලින් ඔරිගාමි කරනවා කියලානේ. ඔව්, ඒක තමයි. රෙදි වලිනුත් ඔරිගාමි කරලා කරන්න පුළුවන්. ඔව්.
දැන් මල් පෙති දෙකක් විතර මහගෙන ඉවරයි අපි නේද මල් පෙති හතරම දැන් හතරම ඉවරයි හතරම ඉවරයි අන්න මෙන්න මේ ආකාරයට අපි මල් පෙත්ත තව එක එකක් ටැග් කළා නේ ඒගොල්ල වෙනම රෙදි කැලලා තියලා ආය වෙනම මහ ගන්නත් ඕනේ නේද? ඔව් වෙනම මහ ගන්නවා. දැන් ඔය පෙතිරි ඔක්කොම සම්බන්ධ කර ගන්න ඕනේ අපිට. හරි. දැන් මෙන්න මේ පෙත්ත තමයි මෙතනින් එන පෙත්ත තමයි අපි මුලින්ම මෙන්න මේ ආකාරයට තියලා අපි නමා ගැනීමක් ඇතුල් පැත්තට නමා ගැනීමක් කරනවා. මේ මේ විදිහට. ඈහේ. පෙති හතරම අපි නමා ගන්නවා. අතුල් පැත්තට නමා ගන්නවා නේද? අතුල් පැත්තට නමා ගන්න. ඔරිගාමි කියන්නේ අර කඩදාසියෙන් කරනවා වගේම රෙදි කොටසෙනුත් කරන්න පුළුවන්. ඒකම තියෙනවා. මෙන්න මේ ආකාරයට අපි 4 8 8 කොටුව තමයි අපි හරි මැදවල් ලකුණු කරගෙන නැවතත් අතුල් පැත්තට නමාගෙන මෙතනින් මසා ගැනීමක් කරගත්තේ. ඊපස්සේ මෙන්න මේ ආකාරයට දිස් වෙන කොටු 4ක් අපි හදා ගන්න අවශ්‍ය වෙනවා. ඒ හදාගත්තු කොටස් වලට දැන් මේ හදාගත්තු කොටසට අපි මුද්‍රිත රෙදි කොහොමද අඟල් දෙකමාරි පටි කපාගෙන ඒක කොහොමද අපි මේ කොටසට එකතු කරගන්නේ කියලා බලමු. මෙන්න මේ ආකාරයට ගන්නවා අඟල් දෙකමාරි මුද්‍රිත රෙදි කොටස. ඊට පස්සේ මේ කොටසට තියලා අපිට දැන් මහන්නට වැඩිය මම පින්ස් කරලා පෙන්නන්නම්. කරගන්න ලේසි. අඟල් කාල තියාගෙන අපි මෙන්න මේ ආකාරයට මේ මුල ඉඳලා ඉස්සරව පොඩ රඳව ගන්න ඕන නිසා ඇල්පෙන් 3ක් ගහගෙන නේද? ඔව්. හොඳයි. දැන් කෙලින්ම මේක මේ මැෂින් එකේ මහගන්න පුළුවන්. ආහා. මේ පැත්තට ඔව්. මුලින්ම හරව ගන්නවා. දැන් අපි මේ කරපුවා පිළිබඳව කෙනෙකුට ප්‍රශ්නයක් තියෙනවා නම් එහම 0.4 112 516 687 අපි දුරකථන අංකය ඔස්සේ අපිට සම්බන්ධ වෙලා දැන් මේ දැන කියා ගන්න හැකියාවක් තියෙනවා ශාන්ති මහත්මියගෙන් කොහොමද මේක කරේ ඔබට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් ප්‍රශ්නයක් තියෙනවා නම් මේ කරපු දේවල් සම්බන්ධයෙන් ඒවා කතා බහ ගන්න හැකියාවක් තියෙනවා නැවතත් අපි රෙදිපටි 4ක් අවශ්‍යද තෝ ශාන්ති රෙදිපටි 4ක් අවශ්‍ය වෙනවා ඒ 4 තමයි මේ විදිහට සම්බන්ධ කරගන්නේ මේ විදිහට සම්බන්ධ කරගත්තාම මේ ආකාරයට 4 පැත්තරම සම්බන්ධ කරගන්නවා. ඒ වගේ සම්බන්ධ කරගත්තු කොටස් 4ක් මම අරගෙන ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට කොටස් 4ක් අවශ්‍ය වෙනවා කුෂන් කවරේ සඳහා. ඔව්. එතකොට කොහොමද කුෂන් කවරේට සම්බන්ධ කරගන්නේ කියලා මම කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට තමයි දිස් වෙන්නේ. දැන් මම කලින් කියලා දුන්න විදිහට මේ හරි 4ස් කොටසට තමයි මේ මුද්‍රිත රෙදි කොටස් අඟල් දෙකමාරේ කොටස් මේ විදිහට සම්බන්ධ කරගත්තාම ඒ වගේ හරි 4ස් කොටස් 4ක් ආයෙ නැවත අපිට ලැබෙනවා මේ විදිහට සම්බන්ධ කරගත්තාම මේ විදිහට කොටස් 4ක් අපිට ලැබෙනවා. ඊට පස්සේ මේ කොටස් 4 අපි නැවතත් 4ස් ආකාරයට එකතු කර ගැනීමක් කරගන්නවා මසා ගැනීමක් කරගන්නේ මම ඒක පින්ස ආධාරයෙන් නන්දව ගන්න බලා වැඩි වෙලාවක් යන්නේ නැහැ නේ ශාන්ති මම මේක වැඩි වෙලාවක් යන්නේ නැහැ ඒකනේ අපි විදේශගත තරුණියන්ට ඒත් එක්ක විදේශගත අපේ කාන්තාවන්ට හැකියාව දෙනවා ඉතාමත් මේක නිර්මාණය කරගන්නට තමත් පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන් මේ වගේ මීටත් වඩා ලස්සන රෙදි ඔයගොල්ලන්ට සම්බන්ධ ගන්න පුළුවන් නේ නටනවා ඔව් ඔව් ඒ නිසා හරිම කලාත්මක නිර්මාණයක් කියද්දි මේ කලාත්මක නිර්මාණය කරගන්න යන්නේ ඉතාමත් සුළු කාලයක් මේ වගේ කොටස් දෙකම මේ විදිහට සම්බන්ධ කරගත්තා නැවතත් මේ කොටස් දෙක ඊට පස්සේ කොටස් හතරම එකට සම්බන්ධ කරගන්නවා නේද සම්බන්ධ කරගන්නවා
ගේදර අලංකාර කරගන්න මේ වගේ ලස්සන නිර්මාණ මං කලිනුත් මෙහෙම ලස්සන නිර්මාණ කියලා දීලා තියෙනවා. දැන් අදත් මම මේ වගේ කුෂන් කවරයක් කියලා දෙනවා. ඔයාලටත් පුළුවන් ඉතින් ලස්සනට මේ වගේ හිමාඩුව පාඩුව ඉන්න වෙලාවක ගෙදර කම්මැලි ගමේ නම් ඔන්න ගෙදර තුලා ඉන්නේ. ඒක තමයි. හැකියාව තිබෙනවා මේ වගේ නිර්මාණයක් කරගන්න මේ. අන්තිමේ හරි සතුරුකුත් ඇති වෙනවා තමන්ම නිර්මාණයක් කරා කියලා. තමන්ම නිර්මාණය කරගත්තාම 0214 113 516 687 ඔබේ සුපුරුදු දුරකථන අංකයේ ඔස්සේ ඔබට හැකියාවක් තිබෙනවා කතා බහ කරන්නට. යම්කිසි ගැටලුවක් තිබෙනවා නම් අපේ ශාන්ති මහත්මියගෙන් දැන කියා ගන්නට. නැවතත් තවගෙන කාරණේ මතක් කරන්න, යම්කිසි කෙනෙකුට ප්‍රශ්නයක් තියෙන පුළුවන්. දැන් මේ කරන දේවල් කොහොමද නිර්මාණය කරන්නේ, එහෙම නැත්නම් කරපු දේ පිළිබඳව අපහැදිලි තැනක් තියෙනවා නම් එහෙම ඒව දැන කියා ගන්නත් හැකියාවක් තිබෙනවා. හොඳයි, දැන් අපි කොටස් හතරම එකතු කරගත්ත ශාන්ති වත් නේද? ඔව්, කොටස් හතරම මෙන්න මේ ආකාරයට එකතු කර ගැනීමක් කරගත්තා. ඊට පස්සේ අපි මේ මලේ මෙතන පෙති හතරක් තියෙනවා. මේ පෙති හතර අපි මේ විදිහට දිග ඇරගෙන මෙන්න මේ ආකාරයට දිග ඇර ගැනීමක් කරගන්න. ඒක වාත් මේ මෙච්චර බලන් හිටියේ කොහොමද පෙති ටික දිග ඇරගන්නේ කියලා. අන්න මේව. පෙති ටික දිග